සුබ දවසක්. IT Solution YouTube channel එකට අදත් ඔයාව සාදරයෙන් පිළිගන්නවා. අද මම කියා දෙන්න හිතුවා ගොඩක් දෙනෙක් මගෙන් අහපු ප්‍රශ්නයක්. ඒක තමයි ගොඩක් දෙනෙක් මගෙන් ඇහුවා Wi-Fi lab එකට connect කරාට පස්සේ data ගොඩක් නිකම්ම කැපෙනවා කියලා. ඒකට හේතු ගොඩක් බලපෑවත් ප්‍රධානම හේතුව වෙන්නේ Windows OS එකේ එන update. ඒ update ඔටෝම සිද්ධ වෙන නිසා ඒකට data විශාල ප්‍රමාණයක් කැපෙනවා. අද වීඩියෝ එකෙන් ක්‍රම දෙකකට මම කියා දෙනවා Windows update පහසුවෙන් off කරගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි යමු පළවෙනි ක්‍රමයට. මුලින්ම මම පෙන්නන්නම් Windows update ගියාද කියලා අපි හොයාගන්නේ කොහොමද කියලා. ඔයා settings වලට යන්න ඒකේ අවසානට තියෙනවා update and security කියලා. ඒක ක්ලික් කරන්න. එතකොට ඔයාගේ update ගිහින්නම් මෙන්න මෙතනින් පෙන්නනවා. හරි. මම දැන් කියන්නම් update off කරගන්නේ කොහොමද කියලා. ඔයා ආයිත් search bar එකට යන්න එතන service කියලා type කරන්න. එතකොට මේ විදිහේ window එකක් එනවා. ඒකේ පහළටම scroll කරන්න. එතන ඔයාට පේනවා Windows update කියලා තියෙනවා. ඔයාට පේනවා ඒක දැනටමත් running කියන තත්ත්වය තමයි තියෙන්නේ. Windows update කියන එක double click කරන්න. එතකොට මෙන්න මේ විදිහේ window එකක් එනවා. ඒකේ ඔයාට පේනවා startup type කියන එක manual තමයි තියෙන්නේ. ඒක disable විදියට වෙනස් කරන්න. පහළ service status වල running තමයි දැනට තියෙන්නේ. ඒක stop කියන එක click කරන්න. දැන් apply දෙන්න. හරි මේ විදියට පුළුවන් අපිට සාර්ථකව update off කරගන්න. මම දෙවෙනි ක්‍රමයට යනවා. මේ ක්‍රමය කලින් එකට වැඩිය ගොඩක් පහසුයි. ඔයා ආයි settings වලට යන්න. එතන update and security කියන එක click කරන්න. එතන පහලින් ඔයාට පේනවා push update for 7 days කියලා තියෙනවා. ඒ කියන්නේ අපි දවස් 7කට update යන එක නවත්තනවා කියලා. මම ඒක එකපාරක් click කරනවා. ඔයාට පේනවා උඩ update කියන එකේ date එක 10/7 ඉඳලා 10/14 වෙනකන් වෙනස් වුණා. තව සැරයක් push update කියන එක click කරනවා. දැන් තවත් සතියකින් ඒක වැඩි වුණා. මේ විදියට 4 සැරයක් ඔයාට update එක කල් දාන්න පුළුවන්. ඒ කියන්නේ මාසයක් යනකම් නැවත අපිට update ගිහින් data කැපේ කියන බය තියාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හොඳයි මම අද කියා දුන්නේ පහසුවෙන් කොහොමද update off කරගන්නේ කියලා. ඔයාලා මේ වීඩියෝ එක ගැන අදහස් පහලින් කමෙන්ට් කරන්න. අමතක නොකර IT Solution YouTube channel එක subscribe කරන්න. bell icon එකත් click කරොත් ඔයාට වීඩියෝ එකක් දාපු ගමන් බලා ගන්න පුළුවන්. සුබ දවසක්.